Sri Lankan Digital Woman, ශ්‍රී ලාංකීය කාන්තාවන්ගේ තාක්ෂණය හා ව්‍යවසායකත්ව දැනුම සංවර්ධනය කිරීම උදෙසා පවත්වනු ලබන පුහුණු වැඩමුළුව. අද උදේ ඉඳන් ඇත්තටම තිබ්බ වර්ක්ෂොප් එකට ගොඩක් ප්‍රචාර කරා. කොහොමද බිස්නස් එකක් කරන්නේ, කොහොමද අපි ඩ්‍රීම්ස් අචීව් කරගන්නේ, කොහොමද විෂන් මිෂන් මේ හැමදේම ගැන ලොකු අයිඩියා එකක් ආවා. ඒත් එක්කම අපිට කොහොමද ඇඩ්වර්ටයිසිං කරන්නේ, ඔන්ලයින් බිස්නස් මේ හැමදේම අපිට හොඳට කියලා දුන්නා. ඇත්තටම ගොඩක් ස්තුතියි. අද දවසේ අපිට ගොඩක් ප්‍රයෝජනවත් වුණා. ඇත්ත වශයෙන්ම කාන්තාවක් විදිහට කොහොමද ඔන්ලයින් බිස්නස් එකක් කරන්නේ කියලා අපිට ගොඩක් ඇඩ්වයිස් හම්බුණා. ඇත්තටම ඒක ලොකු අත්දැකීමක් වුණා අද දවස තුළ. ඉතින් බොහොම ස්තුතියි. ඔන්ලයින් එක මට නම් ගොඩක් වැදගත් වුණා. මොකද මගේ හිතේ තියාගෙන තිබුණ දෙයක් තිබුණා. මට ඒක ඒ කියන්නේ ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්න කියලා මං ඒක නිසාමයි වඩාත්ම මෙතනට එන්න තීරණය කළේ. මං හිතන්නේ මං ටික කාලෙකින් පටන් ටිකක් ඉස්සරහට ගිහිල්ලා පටන් ගන්න හිටපු දේ මේ ඔන්ලයින් ට්‍රේනින් එක නිසා ඒක හිතුවටත් වැඩි ඉක්මනට පටන් ගන්න පුළුවන් කියලා මට හිතෙනවා. මොකද ඒ තරම්ම වැදගත් වුණා මට මේ ට්‍රේනින් එක. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න අයිඩියා එකක් තියෙනවා නම් අපිට ඒක ගැන දැනුම ලබා ගන්න හොඳම තැන මේක කියලා මට අද දැනුණා. මේ ගත කරපු ඒ කාල වේලාව කිසිම නාස්තියක් වුණේ නැහැ. ඔන්ලයින් බිස්නස් එකක් කරන්න වගේම අපි මොන හරි දෙයක් අපේ දෙයක් ප්‍රොමෝට් කරගන්න මේක හොඳ අවස්ථාවක් ඉගෙන ගන්න. පත් කිරීම පළපුරුදු ව්‍යාපාර හා සමාජ ජාල උපදේශක ක්‍රිෂාන්ත පෙරේරා. විමසීම් 071 3 626 628. වැඩි විස්තර සඳහා www.digitalwoman.lk web අඩවියට පිවිසෙන්න.